බලවත් ලෙස පහර දීලා තියෙනවා. ඒ වගේම පුහුණු වීම කරපු දරුවන්ට තර්ජනය කරලා තියෙනවා. ඔව් ජාතික සහ ජාත්‍යන්තර මට්ටමට ක්‍රීඩක ක්‍රීඩිකාව බිහි කරපු තමයි දක්ෂ රාජ්‍ය නිලධාරියෙක්. බතුලුපුර නිවුස් ක්‍රීඩා නිලධාරී දිනීෂ මහත්මයා ජාතික තලයට ක්‍රීඩක ක්‍රීඩිකාවන් ගිනිච්ච දක්ෂ ක්‍රීඩා නිලධාරී මහත්මයෙක්. බදුල්ලේ හැමෝමත් එක්ක හොඳින් ඉන්න කෙනෙක්. ඒ නිසා යම්කිසි පුද්ගලයෙකුට ඇවිදීමට ඇවිදිනකොට ඒ ට්‍රක් වලින් බාරව නැත්නම් ඒ මන්තිරු වලින් අයින් වෙලා ඇවිදින්න කිව්වයි කියලා බලවත් ලෙස පහර දීලා තියෙනවා. ඒ වගේම පුහුණු වීම කරපු දරුවන්ට තර්ජනය කරලා තියෙනවා. මේක වෙන්න දෙන්නට බෑ. ඉතින් ඒ නිසා තාමත් ඒ අය අත්අඩංගුවට අරගෙන නැහැ නිදල්ල ඉන්නේ. අපි කියන්නේ වෙන දෙයක් නෙවෙයි. එහෙම කරන්න බෑ. ඒ ක්‍රීඩාංගණය නිදහස යන්න ඕනේ. තරගකරුවන්ට තරගක වදින්න ඉඩ දෙන්නත් ඕනේ. ඒ නීති රීති අපි පිළිපදින්නට ඕනේ. එහෙම කරන නිලධාරීන් අත තියන්න බෑ. මේක අද දිනීෂ මහත්මයාට වුණා නම් හෙට තව කාට හරි වෙන්න පුළුවන්. අපට වෙන්න පුළුවන්. ඒ නිසා මේක අද නවත්ත ගන්න අපි මේ උද්ඝෝෂණය කරන අපි එකම දේ ක්‍රීඩා නිලධාරී දිනීෂ මහත්මයාට සාධාරණයක් වෙන්න ඕනේ. බලය ආයුධ ලෙස පාවිච්චි කරපු දෙනා තරාතිරම නොබලා අත්අඩංගුවට ගන්න ඕනේ. ඒ ක්‍රීඩා දෙපාර්තමේන්තුවේ සේවය කරන බදුල්ල ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ ක්‍රීඩා නිලධාරී මාතා අද උදෑසන රාජකාරී කටයුතු කරමින් සිටියේදී බදුල්ල වින්සන් ඩයස් ක්‍රීඩා පිටියේදී ඔහුට මැර ප්‍රහාරයකට ලක් වෙලා තියෙනවා. ඔව් ඇත්තටම ඔහු රාජකාරී වශයෙන් ක්‍රීඩා පුහුණු වීම කටයුතු කරනවා. ඔහු ජාතික සහ ජාත්‍යන්තර මට්ටමට ක්‍රීඩක ක්‍රීඩිකාව බිහි කරපු තමයි දක්ෂ රාජ්‍ය නිලධාරියෙක්. ඉතින් අපි මේකේ හේතුවක් හරියට දන්නේ නැහැ. නමුත් රාජකාරියේදී සිටියේදී මෙලෙස ක්‍රීඩා පිටියට පැමිණලා මේ විදියට ප්‍රහාරයක් එල්ල කිරීම නිසා දැන් අද වෙන විට මේ වෙන විට ඔහු බදුල්ල මාරෝහලේ 9 වාට්ටුවේ ප්‍රතිකාර ලබමින් සිටිනවා. ඉතින් ඒකට නමුත් මේ ප්‍රහාරය එල්ල කරපු පුද්ගලයා තවමත් නිදැල්ලේ. ඔහුට තවමත් නීතිය ක්‍රියාත්මක වෙලා නැහැ. ඔහුට නීතිය ක්‍රියාත්මක වීම පිණිස ඒකට බල කිරීම පිණිස අපි මේ විදියට අද අපේ දිවාහාර විවේකයේදී මේ විදියට විරෝධතාවයක් දක්වනවා. මේකට බදුල්ල ප්‍රාදේශීය ලේකම් කාර්යාලය, ක්‍රීඩා සංවර්ධන දෙපාර්තමේන්තුව පළාත්, ඒ වගේම අනිතිපුත් ප්‍රාදේශීය ලේකම් කාර්යාල නිලධාරීන් බොහෝ දෙනෙක් ඒකට එකතු වෙලා තියෙනවා. ඉතින් අපි මෙතේදී බල කර සිටින්නේ අනිවාර්යයෙන්ම මේ ප්‍රහාරය එල්ල කරපු පුද්ගලයාට නීතිය ක්‍රියාත්මක විය යුතුයි. විශේෂයෙන්ම ඌව පළාත් ක්‍රීඩා ශිස් නිලධාරියන්ගේ වෘත්තීය සමිතිය හැටියට. ඉතින් අපි වෘත්තීය සමිතියක් හැටියට අපේ නිලධාරීන්ට සාධාරණයේ ඉෂ්ට වෙන තෙක්ම අපි මේ පසුපස සිටිනවා කියන පණිවිඩයක් මේ අවස්ථාවේ ලබා ඔබ තවමත් බදුලුපුර නිවුස් YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර නැතිනම් සබ්ස්ක්‍රයිබ් කර බදුල්ලේ නවතම තොරතුරු දැනගැනීමට එක්වන්න.